ගයිස්, ඉතින් කොහොමද ඉතින් අදත් ගෙනාවේ වෙන්න ඔයගොල්ලන්ට සුපිරිම වීඩියෝ. හරිද? අද ගෙනාවේ කෙලින්ම ඔයගොල්ලන්ගේ Facebook app එකේ තියෙන වීඩියෝ තමන්ගේ ගැලරියටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් කරන් තමයි ඉතින් අද වීඩියෝ මං ඔයගොල්ලන්ට ගෙනාවේ. හරිද? හරි, මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලන්නේ අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? අනිවාර්යෙන් උදව්වක් ලෙස අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. හරිද? තේරෙන දෙයක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකකුත් දාන්න. හරිද? අනිවාර්යෙන් ලයික් එකකුත් දාන්න යන්න. හරිද? හරි, එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි යන් වීඩියෝ එකට. පොටනියේ ගම හතරේ කනුව රූට් එකයි මෝස්තරේ සාලිය පුර ගන්නේ ළඟට නෙමෙයි හොඳට විසිල් එක බඩි දෙකයි උඹේ මරණෙට පොටනියේ ගම හතරේ කනුව. කොහොමද මේ Facebook video ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ගැලරියටම ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරිද? ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝගේ Facebook app එක ඕපන් කරගන්න. මේකට Facebook Lite app එකනුත් කරන්න පුළුවන්, Facebook Original app එකනුත් කරන්න පුළුවන්. හරිද? ඔයා ගාව තියෙන app දෙකෙන් ඔයා දෙකම තියෙන ඔයා පාවිච්චි කරන වැඩිපුරම පාවිච්චි කරන එක ගන්න. මේ ඔයගොල්ලන්ට කැමති Lite එක හරි Facebook Original app එක හරි ඕපන් කරගන්න. හරිද? මං Original app එක තෝරගන්න. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති වීඩියෝ එකක් තෝරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට පේන ඇති ෂෙයා අයිකන් එක. මෙන්න මෙතන යටම තියෙන්නේ ෂෙයා අයිකන් එක. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. හරිද? මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට පේන ඇති කොපි ලින්ක් කියලා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. හරිද? හරි, දැන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඒ ඩයල් මේ නිකන් කීබෝඩ් එකට මේක සේව් වෙනවා, මේක කොපි වෙනවා. හරිද? හරි, දැන් ඔයගොල්ලෝ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න Google හරි Chrome එක හරි. හරි, ඉතින් මං Chrome browser එක ඕපන් කරනවා. ඔයගොල්ලන්ට ඕන නම් Google එකත් ඕපන් කරගන්න පුළුවන්. හරිද? මං Chrome browser එක ඕපන් කරගන්නම් මෙහෙම. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ ඔයගොල්ලෝ අරන් එන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එකක් ඔයගොල්ලන්ට පේනවා. අන්න ඒක උඩ එක ටච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙතන සර්ච් කරන්න F down තිතක් තියලා net කියලා ගහන්න. හරිද? හරි, ඊට පස්සේ ඒක සර්ච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. හරිද? මෙන්න මෙතන තියෙන උඩින්ම වෙබ්සයිට් එක අන්න ඒක උඩ එක ටච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ ලෝඩ් වෙලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයගොල්ලෝ අරන් එන්නේ. හරිද? හරි, දැන් මෙන්න මෙතන තියෙනනේ ටෙක්ස්ට් බොක්ස් එකක් වගේ. අන්න ඒක උඩ එක ටච් කරන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේ ටෙක්ස්ට් බොක්ස් මේක මේ ටෙක්ස්ට් බොක්ස් එක තියෙන අන්න ඒක උඩ එක සැරයක් ඔබාන් ඉන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පේස්ට් කියලා අයිකන් එකක්. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. හරිද? හරි, දැන් මෙතනින් ඔයගොල්ලෝ අපේ අර Facebook video එකෙන් කොපි කරගත්ත ලින්ක් එක මෙතනට පේස්ට් වෙනවා. හරිද? ඊට පස්සේ දැන් මෙතන එහා පැත්තේ තියෙන ඩවුන්ලෝඩ් කියලා අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේක පොඩ්ඩක් ලෝඩ් වෙනකන් ඉන්න ඕනි. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලෝගේ වීඩියෝ එක මෙන්න මෙහෙම පෙන්නනවා. හරිද? ඊට පස්සේ මෙන්න මෙතනින් අහනවා ඩවුන්ලෝඩ් වීඩියෝ ඉන් නෝමල් විදිහටද ඩවුන්ලෝඩ් වෙන්න ඕනේ HD විදිහකට ඩවුන්ලෝඩ් වෙන්න ඕනේ කියලා. හරිද? ඔයගොල්ලන්ට මෙතන නෝමල් විදිහට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්, හයි ක්වොලිටි එකෙන් HD වලින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් මේක. මේ ඔප්ෂන් දෙකෙන් ඔයගොල්ලන්ට කැමති එකක් උඩ කරලා ටච් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මෙන්න මෙහෙම මැසේජ් එකක් එනවා ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක ඩවුන්ලෝඩ් වෙනවා කියලා. මෙන්න මෙතන නිල් පාට බොත්තම එක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ පේනවනේ. මම මේක ඩවුන්ලෝඩ් වුණාම මං ගැලරියට ගිහිල්ලා පෙන්නන්නම්. මේක ගැලරියට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. හරි ඉතින් යාළුවනේ දැන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි මේ. හරි, දැන් මම මෙතනින් මුලින්ම බැක් වෙනවා. හරිද? හරි, දැන් මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගැලරියට ගිහිල්ලා මේ වීඩියෝ එක තියෙනවද නැද්ද කියලා. හරිද? මම මෙහෙම ගැලරිය ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වලට යනවා. මේ පේනවනේ යාළුවනේ. පේනවනේ මේ මං ගත්ත වීඩියෝ අතනින් ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ මේ මෙන්න මෙහෙම තියෙනවා. හරිද? මේක පොඩ්ඩක් බොද වගේ පේන්නේ මං HD quality එක නෙමෙයි ඩවුන්ලෝඩ් කරගත්තේ ඒක හින්දා. හරිද?. යාළුවනේ මං හිතනවා මං කියපු දේවල් හැම එකක්ම ඔයාලට තේරෙන්න ඇති කියලා. හරිද? තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පහළෙන් කමෙන්ට් එකක් දාන්න, මං අනිවාර්යෙන් රිප්ලයි එකක් දානවා. හරිද? මගේ WhatsApp නම්බරේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකටම ඔයගොල්ලෝ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. හරිද? මේ යන්න කලින් තියෙන ඔයගොල්ලෝ එකක් කියන්න. ඔයගොල්ලෝ ලංකාවේ බඩු ඔන්ලයින් ඩෙලිවරිත් එක්ක අඩු මිලකට හොයනවද? හරිද? ඒකේ චැනල් එකේ ලින්ක් එක මං WhatsApp channel එකේ ලින්ක් එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. අන්න ඒක ඔයගොල්ලන්ට ඕන බඩුවක් මේ කෙලින්ම ඔන්ලයින් ඩෙලිවරි සමග අඩු මිලකට මිලදී ගන්න පුළුවන්. හරිද? ඒක සම්බන්ධ වෙන්න කියලා මං ඉල්ලීමක් කරනවා. හරිද? ඔයගොල්ලෝ ඔන්ලයින් බඩු ගෙන්නනවා නම් ඒකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. හරිද? හරි නෑ යාළුවනේ අපි අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. හරිද? හරි ඉතින් යාළුවනේ අපි අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හොඳින් ඉන්න. බායි..